Samantha Productions. රථය තව කොච්චරක් තියෙනවද බලහන් ඕකේ? තව චුට්ටයිනේ තියෙන්නේ. යකෝ තව ටිකකින් පෙරහැර වගේ කස්න මසලා ඔක්කොම මං ගාව. ඉක්මන් කරපිය. අනික තොපි ඔවා පුරුදු වෙන්න කරන දේවල්. ගෙනත් දාපිය වතුර බාල්දි දෙකක්. කොහොමද බඩු මායක්කේ? මගේ බඩු වල කොහෙද යකෝ පවර් එක අඩු වෙන්නේ? උඹට කොච්චරද? භාගයක් භාගයක්. උඹට කොච්චරක් ඕනද? භාගයක් භාගයක්. ආ. උඹට කොච්චරද? භාගයක් භාගයක්. ඉක්මනට පලයන් ඈ. මං අක්කේ සල්ලි නෑ මං හෙට දෙන්න අර භාගයක් දෙන්නකෝ මං හෙට දෙන්නම්. ඔය දැන් ඊයේ ගෙනියපු එකේ සල්ලි දුන්නේ නෑ. ඒකත් දෙන්න වැඩ කරලා දෙන්නම් මං. ආ. කියන්නේ. හෙට දෙන්න ඕනේ අනිවාර්යෙන්. ආ එහෙම දෙන්න. ඉක්මනට පලයන් ඈ. ඔය දන්නේ නෑ බෑ මං දන්නේ. ඉක්මනට ඉක්මනට. ඔය පැත්තේ මේ පැත්තේ මේ පැත්තේ. අනේ මන්දා නොදී බෑනේ. ඒක නෙමෙයි. උදේන් බඩු ටික ගෙනත් දෙන්නම් කියලා අරුන් දෙන්න ඊයේ බෝතල් දෙකක් නාට අරන් ගියා. ඔය ඇසි මහත්තයාට කෝලයක් ගනි. වෙලාවට කුදලගෙන ගිහින් දන්නේ නෑ. හැලෝ OIC මහත්තයාද? අඩේ මේ ශ්‍රී නේද එන්නේ අඩ වෙන්න ගහලා නද වෙන්න පැඩගෙන. ඕහෝ ශ්‍රී අම්මට යකෝ. අම්මට ශ්‍රීලේ බ්‍රේක් නෑ කිව්වා මං අල්ල ගන්නවනේ. අල්ලගන්න තොට මං කිව්වා කියලා හිතාගනින් පරයා. බඩු පාර සුපිරිනේ. අද ආදරයේ ආදරෙත් තෝ මගෙන් අහගන්න එපා පරයා. ඩබල් දාලා පුරුදු වෙන්න. ඩබල් දාගෙන තෝ වෙන එකෙක් එක්ක. බලපන් මගේ කකුලට වෙලා තියෙන දේ. නංගිත් එක්කද? තොට මං කියන්න හිටියේ අං වෙච්ච පරණත මම ආයෙත් ඕක කියාගන්න එපා පරයා. මේ දැන් උඹට ඇත්තටම මතක නැද්ද ඕක හංගපු තැන? දැන් උඹට මතකද උඹ ගෙදර ගියේ කොහොමද කියලා? නෑනේ. මට මතක නෑ බං මම ගෙදර ගියේ කොහොමද කියලා. මේ උඹට යාන්තමට මතක නැද්ද මං බඩු ටික කොහෙද හැංගුවේ කියලා? මට නම් මතක විදියට දොළ ළඟද මන්දා. දොළ ළඟ නෙමෙයි බං. අං අර ගලපාමුල කැලේ බං හැංගුවේ. උඹ එළි වෙනකන් දොළ ළඟ තමා බං හිටියේ. ඒ දොළ ළඟ ගුරු පාර දිගේ ඒවි. සිනා පපා මදීනා. ඒ අම්මට යකෝ. ඒ සුදු අසු පිට නැගලා මේ මංගල රටේ තියා බණ්ඩාරම් දොරලින් කැඳවා යන්නේ මට සිල්ලේ මලි මල්කඩ දෝනි මලි. යකා. නංගි දෙන්න නවත්තනවද? ඔයි මේ කොහොම හරි අද බඩු ටික හොයාගන්න ඕනේ. හරි හොයමු. දැන් උඹටත් මතක නෑ බඩු කොහෙද තියෙන්නේ මටත් මතක නෑ.. උඹ වෙලා ඉන්න එක බලපන්. හරි මං හරිද? මේ හරි. ඔයි. ආ අයි කරක. මම ගිහිල්ලා ගලපාමුල කැලේ පැත්ත බලනකම් උඹ වෙලා ඉන්න එක බලපන්. කොහොම හරි කරලා බඩු ටික හොයාගන්න ඕනේ. හොයන්න ඕනේ. නැත්තම් මායක්කාරගෙන් අද අපිට නිවනක් වෙන්නෙත් නෑ. හරි උඹ මේ පැත්ත බලපන්. මං මේ පැත්ත බලන්න. බඩු ටික හොයාගන්න ඉන්න අද නැත්තම් තරු තමා බලන් දෙන්නේ. හරිද? මේ බඩු ටික ඉත්තෑවෙක්වත් අරන් ගිහින්ද? ඉත්තෑව අද. උගේ මගේ ඉත්තෑව දුවවයි අද. බලපන් බඩු ටික යකෝ. මං කරපු දෙයක් පරයා. මේ නිදාගත්තෙත් නෑ අද නිදාගන්න. සිරියහනේ ලඳු විහිදි සුසුම් හෙළන රෑ. වතුරු දැලින් සිරි සිරි වියන් වනේ. ගෙන මැස්සටෝ කනවා කැවටු ගූ රහයි. බඩුත් නෑ. මාත් එක එකට ආපු එකත් නෑ. ආ. ඒ අම්මට යකෝ මේක එකට ඇවිල්ලා ගල උඩ බුදේ. අර බල්ලා පල්ලා මම අම්මට ගෙරි කට්ට. මලේ මලේ නිර්මල කඩොදෙන මලේ මේක හැදෙන්නේ නෑ කවදාවත්. ඔයි කවුද? අනේ සර් මම නෙමෙයි සර්. මේ ඔක්කොම කරේ අර සිරිලා සර්. මම කසිප්පු බොන්නේ නෑ, මං කසිප්පු දැකලත් නෑ සර්. ඌ තමා මාව එක්කන් ආවේ සර්. ආ? ඉඳකින් තෝද? බල්ලා. තොපියගේ පාප මිත්‍රයෝ යකෝ. නිදාගන්න දෙන්නෙත් නෑ. තෝ යකෝ එකට බීලා මගේ අරක්කු බීලා මාව පාව දෙන එකෙත් තෝ. තෝගේ අරක්කු බිව්වේ කොහෙද යකෝ? මං බිව්වේ මායක්කගේ අරක්කුනේ. මායක්කගේ තොපියගේ යාළුවෝ බලු පිච්ච කපලා හදාගත්තා ඒ යකෝ. තෝ පාර බල්ලා. තෝට මගේ නංගි දෙන්නෙත් නෑ. දෙන්නම් කියලා හිතන් හිටියේ දෙන්න. තෝට යකෝ මාත් එක්ක ගේම ගහන්න ආව නම් උඹ බඩු හොයන්න ඕනේ මගේ නංගි බලන්නේ බුදියගෙන පර බල්ලත් ඔගේ වලත්ත හිත අඩු කරගනින් කියලා මං තොට කිව්වා. අර පරයටෝ. මල්ලි ලස්සනයි. යකෝ තෝ දැන් මෙතෙන්ට ආවේ මාත් එක්ක බඩු ටික හොයන්න. තෝ මහදාව බුදියනවා මදිවට මගේ නංගිගේ නම කිය කිය කෑ ගහනවා මෙතන පරයා. මේ කැලේ සත්තු සර්පයෝ ඉන්නවා. උන්ට කන් තියෙනවා යකෝ. මගේ නංගි පව් යකෝ. මගේ නංගි එහෙම නෑ. හැබැයි. එහෙම නෑ කියලා තමයි ගෑනු ඔක්කොම හැම දේම කරේ. මගේ නංගි එහෙම නෑ යකෝ. හරිද? ඒක වැඩක් නෑ. දැන් තෝයි මයි දෙන්නා මොකටද? බඩු හොයන්න. බඩු තිබ්බද? බඩු? දැන් මාය තලද්දි උඹට බඩු පෙනෙයි. හරිද බං? තලනවා තමයි යකෝ. දැන් අනේ වන්දා මේ වරෙන් මොකක් හරි ප්ලෑන් එකක් ගහන්න ඕන ඕකට. ගිය රජේ තිබ්බා නම් ලොකුවටම වන්දියක් ගන්න තිබ්බ බූදි නැති වුණා කියලා. යකෝ ලොකුවට වන්දි ගත්තේ උන් ගෙවුන්. හරිද? අපි තමයි යකෝ තාමත් ඒ වන්දි ගෙවන්නේ. ඉතින් මං කන්න හදන්නේ. තෝ කන්න හදන්නේ මේ වැඩේ යන්න. දැන් හන්දි කඩාගෙන හරි මායට වන්දි ගෙවන්න එපේ. යා මරි ඔය උඹත් එක්ක තරහ නෑ මගේ. අපි මාරු වෙමු. ඇඳගෙන යන්න බෑ බං. එතන බඩුද? බඩු වැඩි හොඳටම ඇති. මේ බෝතල් දෙකක් නෑ යකෝ. ඔය දැන් දෙක යකෝ ඊයේ නේ ගැහුවේ. මේ මාර ප්‍රශ්නයක් එනවා දැන්. ඔව්. දැන් ගියාම මායක්කා එයා ප්‍රශ්න කරන්න ගන්නවා අපි දෙන්නාව. ප්‍රශ්නයක් නෑ. අවුලක් නෑ. යකෝ දැන් වැඩේ පත්තු වෙලා තියෙන්නේ. පත්තු වෙලා නම් අපි බීඩියක් පත්තු කරගමු. ඉතින් මං ගාව යකෝ ඉඳපන්කෝ. ඈ? බීඩි නෙමෙයි. එහෙනම් දැන් ඔතන වැඩේ පත්තු වෙලා තියෙන්නේ උඹ මට පොඩි සපෝට් එකක් දෙන්න ඕන. සපෝටර් එක ඇඳලා තියෙන උඹට පෙන්නන්න යකෝ ඕනේ. දැන් සපෝටර් එක දාගන්න තෝ. ඔය සපෝටර් එක නෙමෙයි මට පොඩි සපෝට් එකක් දීපන් දැන් කියන්න එපේ. මොකද්ද මං දෙන්න ඕනේ කියන්කෝ. අන්න එහෙම අහපන්. ගම කන්ඩ එපා මං කියන එක කරපන්. හරි. වැඩේ දෙන්නම් පිටට. මං කියන එකට උඹ ඇත්ත කියලා කියන්න ඕන. ඇත්ත. අන්න හරි. කියන එකට ඇත්ත කියලා කියපන්. ඇත්ත. ඇත්ත. වෙන කාටවත් නෑ මං කියන එකට ඇත්ත කියපන්. ඇත්ත. වැඩි කන්ඩ එපා ඈ. ඇත්ත. තමන් මේ වරද්දන්න එපා ඈ. පිස්සුද ඇත්ත. කේස් යන්නේ යමු. ඇත්ත ඇත්ත. අම්මේ අම්මේ ආන් අරුන් දැන් එනවා. ආ පොඩි එකා බං අපි ගැන කිව්වා. අද කනවා උඹ කෑම දැන් වෙරි නෑ. දැන් වෙරි නෑ අපිට. දැන් වෙරි නෑ. මායක්කේ බඩු නම් නෑ වගේ. ආ මගේ පුතාලා දෙන්න මේ වරෙල්ලකෝ. මායක්කා මායක්කේ ආව ඈ. ඒ ඉතින් කතා වැඩක් නෑ. කෝ මගේ බඩු ටික? මායක්කේ අපි දෙන්න බඩු ටික අරගෙන කැලෙන් හැංගුවා. ඇත්ත. උදේ ගිහින් බලනකොට බඩු ටික එතන නෑ. ඇත්ත. කවුරු හරි ඒක උස්සලා නේද? ඇත්ත. ආ උස්සලා. ඇත්ත. උඹ මොකටද හැම එකටම ඇත්ත ඇත්ත කියන්නේ? ඇත්ත. විනාඩියක් දෙන්න. දෙන්න. ඈ බොල පරයෝ. කතා කරාද? තෝගේ සැක පැනලාද තියෙන්නේ? පහින් නැතුව ඇයි බං ඉතින් ඔය. යකෝ මං කියන ඒවාට තමයි උඹට මං ඇත්ත කියන්න කිව්වේ. ඇත්ත. ඇත්ත කියන්න කිව්වේ මං කියන ඒවාට උඹ මායක්ක කියන ඒවාට ඇත්ත ඇත්ත කියන්න ගිහිල්ලා උඹේ කටින් ඇත්ත එළියට පයින්න කලින් මං මේ උඹට කියන්නේ. ඇත්ත කියන්න එපා. ඔව්. උඹ මං කියන ඒවාට ආයේ ඇත්ත කියන්න එපා වෙන මොකක් හරි කියපන්. ඇත්ත කියන්න එපා වෙන මොකක් හරි කියන්න. දෙන්නම්කෝ සපෝට් එක. කෑ ගහන්න එපා මායා පිටිපස්සේ. ඔව් නේ. අපේ මේ ටිකක් වැරදුනා. යකෝ. ඔව්. වාගේ නෑ අපිට බැරි නෑ. බැරි නෑ අපිට. ඔබ වැඩි ගම කන්ඩ ලෑස්ති වෙන්න එපා. නෑ. හරිද? කන අත ගන්න මට කන්ඩ වුණොත් උඹේ. හරිද? හරි. දැන් අඹර යන්න. යා. ඇත්ත කියපල්ලා මගේ දැන් චේන් පැනලා ඉන්නේ. තොපි තැරි ගහනවා දැනගනියන්. සිරාවට. ආ?. මෙහෙවරක් අපි දෙන්න. මගේ බඩු ටිකක් නැති කරලා යනවා. මන්ට අපි දෙන්නට අද හොඳ පාඩමක් උගන්වන්න. යනවා. වෙරි මට හොඳටම වෙරි කෙලින් යන්න බෑ මොනවද පිව්වේ කෝ පාර පේන්නේ කොක්ටේල් කියලා කලවම් කරලා බොවලා මගේ ඔළුව නෑ යනවා ලිස්සමං අල්ලෝ හැඩල් එක එන්නේ නැති බං. බයිසිකලේ දාලා ඔක ගනින් ගොඩට. බං පොඩි එකා. මේක වුණා මං දැක්කා. නෑ නෑ ඒක සුපර් බං. කො කො.